මගේ නමින් නවගමුවේ දෙවොල තනන්නා කිරිදරුවන් හට යරැක වරණ සදන්නා දකුණත පෙර සමුදුවද ගන්නේ අධිෂ්ඨානයෙන් ගඟට දමන්නේ දෙකට බෙදීලා දිය නවතින්නේ කන්නගි කාලිය මග යන්නේ වෙසෙස් නිවීමට සිත් නැතිවන්නේ කොහොඹ ගසක් යටදී හිඳ ගන්නේ අකුරු ගන්නට කුමරුන් යන්නේ ඔහුනට කන්නගී කතා කරන්නේ ගිනි කන්දෙන් ගිනි දළුලෙන් ඉපදුන දේවී නයි කඳුලෙන් විදුලි වලා ඉපදුණු දේවී දෙමට මලෙන් සලු පටකින් බිහිවුණු දේවී මල් යහනට වඩින් ඉතින් පාතිනි දේවී දිය බුබුලෙන් සමාකිනීතකින් උපන්නා කදුරු පොත්තකින් පුන් කලසකින් උපන්නා සිනාරැල්ලකින් උගපත තුලින් උපන්නා අන්න බලන් මල් යහනට පතිනි වඩින්නා හෙන සැරයෙන් පිණි බිඳුවෙන් ඉපදුණු අම්මා
පෙර සමුදුවද ගන්නේ අදිෂ්ඨානයෙන් ගඟට දමන්නේ දෙකට බෙදීලා දිය නවතින්නේ කන්නගි කාලිය මග යන්නේ වෙසෙස් නිවීමට සිත් නැතිවන්නේ කොහොඹ ගසක් යටදී හිඳ ගන්නේ අකුරු ගන්නට කුමරුන් යන්නේ ඔහුනට කන්නගී කතා ගිනි කන්දෙන් ගිනි දල්ලෙන් ඉපදුන දේවී නයි කඳුලෙන් විදුලි වලා ඉපදුණු දේවී දෙමට මලෙන් සලු පටකින් බිහිවුණු දේවී මල් යහනට වඩින් ඉතින් පාතිනි දිය බුබුලෙන් සමාකිනීතකින් උපන්නා කදුරු පොත්තකින් පුන් කලසකින් උපන්නා සිනාරැල්ලකින් උගපත තුලින් උපන්නා අන්න බලන් මල් යහනට පතිනි වඩින්නා සැරයෙන් පිණිබිඳුවෙන් ඉපදුණු අම්මා ප්ලිනෙන් කලාවෙන් ඔරුවෙන් විහිවුණු
පෙර සමුදුවද ගන්නේ අධිෂ්ඨානයෙන් ගඟට දමන්නේ දෙකට බෙදීලා දිය නවතින්නේ කන්නගි කාලිය මග යන්නේ වෙසෙස් නිවීමට සිත් නැතිවන්නේ කොහොඹ ගසක් යටදී හිඳ ගන්නේ අකුරු ගන්නට කුමරුන් යන්නේ ඔහුනට කන්නගී කතා කරන්නේ ගිනි කන්දෙන් ගිනි දළුලෙන් ඉපදුන දේවී නයි කඳුලෙන් විදුලි වලා ඉපදුණු දේවී දෙමට මලෙන් සලු පටකින් බිහිවුණු දේවී මල් යහනට වඩින් ඉතින් පාතිනි දේවී දිය බුබුලෙන් සමාකිනීතකින් උපන්නා කඳුරු පොත්තකින් පුන් කලසකින් උපන්නා සිනාරැල්ලකින් ඔග පත තුලින් උපන්නා අන්න බලන් මල් යහනට පතිනි වඩින්නා හෙන සැරයෙන් පිණි බිඳුවෙන් ඉපදුණු අම්මා ප්ලිනෙන් කලාවෙන් ඔරුවෙන් බිහිවුණු අම්මා මානෙල් ගැබ කැකුළු මලෙන් බිහිවුණු අම්මා මල් යහනට වටිනු ඉතින් පාතිනි අම්මා ගලින් දලින් කුලෙනුන් නැමිලොව වඩිනවා රන් නඹයින් නෙළුම් මලින් උපත
දකුණත පෙර සමුදුවද ගන්නේ අදිෂ්ඨානයෙන් ගඟට දමන්නේ දෙකට බෙදීලා දිය නවතින්නේ කන්නගි කාලිය මග යන්නේ වෙසෙස් නිවීමට සිත් නැතිවන්නේ කොහොඹ ගසක් යටදී හිඳ ගන්නේ අකුරු ගන්නට කුමරුන් යන්නේ ඔහුනට කන්නගී කතා කරන්නේ ගිනි කන්දෙන් ගිනි දල්ලෙන් ඉපදුන දේවී නයි කඳුලෙන් විදුලි වලා ඉපදුණු දේවී දෙමට මලෙන් සලු පටකින් බිහිවුණු දේවී මල් යහනට වඩින් ඉතින් පාතිනි දේවී දිය බුබුලෙන් සමාකිනීතකින් උපන්නා කදුරු පොත්තකින් පුන් කලසකින් උපන්නා සිනාරැල්ලකින් ඔග පත තුලින් උපන්නා අන්න බලන් මල් යහනට පතිනි වඩින්නා හෙන සැරයෙන් පිනිබිඳුවෙන් ඉපදුණු අම්මා ප්ලිනෙන් කලාවෙන් ඔරුවෙන් විහිවුණු අම්මා මානෙල් ගැබ කැකුළු මලෙන් විහිවුණු අම්මා මල් යහනට වටිනු ඉතින් පාතිනි අම්මා ගලෙන් දලෙන් කුලෙනුන් නැමිලොව වඩිනවා රන් නඹයින් නෙළුම් මලෙන් උපත ලබනවා කාවරියෙන් ගොඩ බැස අපේ දුකද බලනවා මල් යහනේ මල් සුවඳට ඔන්න එබෙනවා වාර ගණන් මනුලෝකෙට උපත ගෙනෙන්නා සත්පත්තිනි නමින් එසඳ ලොව බබලන්නා දෙව්ලොවෙන් බඹලෝකෙට වරම් ලබන්නා නාගලොවෙන් දෙවඟන මනුලොවට වඩින්නා සක්දෙවිඳුන් අයගේ තේජස විමසන්නා මහලු වෙසින් විත්තාන
හිතන්නා දකුණත පෙර සමුදුවද ගන්නේ අධිෂ්ඨානයෙන් ගඟට දමන්නේ දෙකට බෙදීලා දිය නවතින්නේ කන්නගි කාලිය මග යන්නේ වෙසෙස් නිවීමට සිත් නැතිවන්නේ කොහොඹ ගසක් යටදී හිඳ ගන්නේ අකුරු ගන්නට කුමරුන් යන්නේ ඔහුනට කන්නගී කතා කරන්නේ ගිනි කන්දෙන් ගිනි දළුලෙන් ඉපදුන දේවී නයි කඳුලෙන් විදුලි වලා ඉපදුණු දේවී දෙමට මලෙන් සලුපටකින් බිහිවුණු දේවී මල් යහනට වඩින් ඉතින් පාතිනි දේවී දිය බුබුලෙන් සමාකිනීතකින් උපන්නා කදුරු පොත්තකින් පුන් කලසකින් උපන්නා සිනාරැල්ලකින් ඔගපත තුලින් උපන්නා අන්න බලන් මල් යහනට පතිනි වඩින්නා හෙන සැරයෙන් පිනිබිඳුවෙන් ඉපදුණු අම්මා ප්ලිනෙන් කලාවෙන් ඔරුවෙන් පිහිවුණු අම්මා මානෙල් ගැබ කැකුළු මලෙන් පිහිවුණු අම්මා මල් යහනට වටිනු ඉතින් පාතිනි අම්මා ගලෙන් දලෙන් කුලෙනුන් නැමිලොව වඩිනවා රන් අඹයින් නෙළුම් මලෙන් උපත ලබනවා කාවරියෙන් ගොඩ බැස අපේ දුකද බලනවා මල් යහනේ මල් සුවඳට ඔන්න එබෙනවා වාර ගණන් මනුලෝකෙට උපත ගෙනෙන්නා සත්පත්තිනි නමින් එසඳ ලොව බබලන්නා දෙව්ලොවෙන් බඹලෝකෙට වරම් ලබන්නා නාගලොවෙන් දෙවඟන මනුලොවට වඩින්නා සක්දෙවිඳුන් අයගේ තේජස විමසන්නා මහලු විසින් විත්තා
අදිෂ්ඨානයෙන් ගඟට දමන්නේ දෙකට බෙදීලා දිය නවතින්නේ කන්නගි කාලිය මග යන්නේ වෙසෙස් නිවීමට සිත් නැතිවන්නේ කොහොඹ ගසක් යටදී හිඳ ගන්නේ අකුරු ගන්නට කුමරුන් යන්නේ ඔහුනට කන්නගී කතා කරන්නේ ගිනි කන්දෙන් ගිනි දළුලෙන් ඉපදුන දේවී නයි කඳුලෙන් විදුලි වලා ඉපදුණු දේවී දෙමට මලෙන් සලුපටකින් බිහිවුණු දේවී මල් යහනට වඩින් ඉතින් පාතිනි දේවී දිය බුබුලෙන් සමාකිනීතකින් උපන්නා කදුරු පොත්තකින් පුන් කලසකින් උපන්නා සිනාරැල්ලකින් ඔගපත තුලින් සැරයෙන් පිණිබිඳුවෙන් ඉපදුණු අම්මා ප්ලිනෙන් කලාවෙන් ඔරුවෙන් පිහිවුණු අම්මා මානෙල් ගැබ කැකුළු මලෙන් පිහිවුණු අම්මා මල් යහනට වටිනු ඉතින් පාතිනි අම්මා
යටදී හිඳ ගන්නේ අකුරු ගන්නට කුමරුන් යන්නේ ඔහුනට කන්න ගී කතා කරන්නේ ගිනි කන්දෙන් ගිනි දළුලෙන් ඉපදුන දේවී නයි කඳුලෙන් විදුලි වලා ඉපදුණු දේවී දෙමට මලෙන් සලු පටකින් බිහිවුණු දේවී මල් යහනට වඩින් ඉතින් පාතිනි දේවී දිය බුබුලෙන් සමාකිනීතකින් උපන්නා කදුරු පොත්තකින් පුන් කලසකින් උපන්නා සිනාරැල්ලකින් උග පත තුලින් සැරයෙන් පිනිබිඳුවෙන් ඉපදුණු අම්මා ප්ලිනෙන් කලාවෙන් ඔරුවෙන් පිහිවුණු අම්මා මානෙල් ගැබ කැකුළු මලෙන් පිහිවුණු අම්මා මල් යහනට වටිනු ඉතින් පාතිනි අම්මා දකුණත පෙර සමුදුවද ගන්නේ අධිෂ්ඨානයෙන් ගඟට දමන්නේ දෙකට බෙදීලා දිය නවතින්නේ කන්නගි කාලිය මග යන්නේ වෙසෙස් නිවීමට
සිත් නැතිවන්නේ කොහොඹ ගසක් යටදී හිඳ ගන්නේ අකුරු ගන්නට කුමරුන් යන්නේ ඔහුනට කන්න ගී කතා ගිනි කන්දෙන් ගිනි දළුලෙන් ඉපදුන දේවී නයි කඳුලෙන් විදුලි වලා ඉපදුණු දේවී දෙමට මලෙන් සලු පටකින් බිහි වුණු දේවී මල් යහනට වඩින් ඉතින් පාතිනි දිය බුබුලෙන් සමාකින් තකින් උපන්නා කදුරු පොත්තකින් පුන් කලසකින් උපන්නා සිනාරැල්ලකින් උග පත තුලින් උපන්නා අන්න බලන් මල් යහනට පතිනි වඩින්නා සැරයෙන් පිණිබිඳුවෙන් ඉපදුණු අම්මා ප්ලිනෙන් කලාවෙන් ඔරුවෙන් පිහිවුණු අම්මා මානෙල් ගැබ කැකුළු මලෙන් පිහිවුණු අම්මා මල් යහනට වටිනු ඉතින් පාතිනි අම්මා සත්පත්තිනි නමින් නිසඳ ලොව බබලන්නා දෙව්ලොවෙන් බඹලෝකෙට වරම් ලබන්නා නාගලොවෙන් දෙවඟන මනුලොවට වඩින්නා දකුණත පෙර සමුදුවද ගන්නේ අධිෂ්ඨානයෙන් ගඟට දමන්නේ දෙකට බෙදීලා දිය නවතින්නේ කන්නගි කාලිය මග යන්නේ වෙසෙස්
සිත් නැතිවන්නේ කොහොඹ ගසක් යටදී හිඳ ගන්නේ අකුරු ගන්නට කුමරුන් යන්නේ ඔහුනට කන්න ගී කතා ගිනි කන්දෙන් ගිනි දළුලෙන් ඉපදුන දේවී නයි කඳුලෙන් විදුලි වලා ඉපදුණු දේවී දෙමට මලෙන් සලු පටකින් බිහිවුණු දේවී මල් යහනට වඩින් ඉතින් පාතිනි දිය බුබුලෙන් සමාකිනි තකින් උපන්නා කඳුරු පොත්තකින් පුන් කලසකින් උපන්නා සිනාරැල්ලකින් ඔග පත තුලින් උපන්නා අන්න බලන් මල් යහනට පතිනි වඩින්නා සැරයෙන් පිනිබිඳුවෙන් ඉපදුණු අම්මා ප්ලිනෙන් කලාවෙන් ඔරුවෙන් පිහිවුණු අම්මා මානෙල් ගැබ කැකුළු මලෙන් පිහිවුණු අම්මා මල් යහනට වටිනු ඉතින් පාතිනි අම්මා සත්පත්තිනි නමින් නිසඳ ලොව බබලන්නා දෙව්ලොවෙන් බඹලෝකෙට වරම් ලබන්නා නාගලොවෙන් දෙවඟන මනුලොවට වඩින්නා දකුණත පෙර සමුදුවද ගන්නේ අධිෂ්ඨානයෙන් ගඟට දමන්නේ දෙකට බෙදීලා